ආදරෙන් පිළිගන්නවා නිව්ස් බස් කිංඩම් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද මම DC game එකේ පෙන්වන්න යන්නේ සුපිරිම ෆොටෝ ගන්න ලස්සන ප්ලේස් එකක් ගැන යාළුවනේ. ඒ තැනට පොඩ්ඩක් යන්න අමාරුයි. ඉතින් අපි ගිහිල්ලාම සෙට් වෙමුකෝ. හරි ඉතින් යාළුවනේ මේ විදිහට ලෝඩ් කරගන්න මොනරාගල මැප් එකම දාගන්න. ඉතින් අද මම දාන් ආවේ යාළුවනේ මායාකාරී ස්කින් එක. මේ ස්කින් එක මම ඉස්සරහට දෙන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න යාළුවනේ. මේ විදිහට යන්න ඕන යාළුවනේ. ඉතින් මගේ විදිහට. ඉතින් යාළුවනේ අපි කෙලින්ම යන්න එපා. කෙලින්ම යන්න එපා යාළුවනේ. ඉතින් අපි බදුල්ල පැත්තට යමු. මං ඊ වීඩියෝ එක ගෙනාවා යාළුවනේ බදුල්ලට ඇත්තටම යන්න පුළුවන්ද කියලා. ඒකත් අනිවාර්යයෙන් බලන්න. මම එහෙනම් යාළුවනේ මෙතන ඉඳන් වීඩියෝ එක ස්පීඩ් කරනවා. ස්කිප් කරන්න නැතුව බලන්න යාළුවනේ වීඩියෝ එක. ඉතින් වීව් එක දාන් යාළුවනේ හරිද? මේක දාන් ගිහිල්ලා මේ වැටත් එක්කම අයිනෙන් ගන්න ඕනේ. අයියෝ බස් එක එනවනේ යාළුවනේ. හරි හරි ගියා. තව එකක් එන්න වැඩි ඕක දාගමු යාළුවනේ. මේ අයිනෙන්ම දාගන්න යාළුවනේ. මං ඉන්නවා ඒ විදිහට දාගන්න යාළුවනේ. හරිද? දැන් අපිට ඉතින් මෙතන ඉඳන් ලස්සන ෆොටෝ ගන්න පුළුවන් යාළුවනේ මේ. දැන් අපි කීපාරක් try කරාද යාළුවනේ ඒත් බැරි වුණා. අන්න එතන අයිනෙන් එන්න යාළුවනේ. ඉතින් ඔයාලටත් එතකොට හරියනවා. මම මේක රිවර්ස් එකක් ගහම ඉතුරු ටික කතා කරන්න. මේ ඉතින් හරහා රිවර්ස් එක ගහන්න යාළුවනේ. පරිස්සමෙන් කරන්න ඕන වැඩක් මේක. පරිස්සමට නවත්තන්න යාළුවනේ. මං ඉතින් යාළුවනේ මේ විදිහට මේ නවත්තනවා. නවත්තලා මං ඔයාලට පෙන්නන්නම්කෝ යාළුවනේ. මේ විදිහට ඉතින් අපේ බස් එකක් තියෙනවා යාළුවනේ. ඉතින් අපි මෙන්න මේ පල්ලෙහාට ගිහිල්ලා එතනින් බහලා මේ විදිහට බස් එකේ ලස්සන ෆොටෝ එකක් ඔයාලට ගන්න පුළුවන්. පේනවනේ යාළුවනේ අපේ බස් එක දැන් තියෙන ලස්සන. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මං ඉවර කරනවා. අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? ඒ නිසා ඊළඟට ඕන වීඩියෝ එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යාළුවනේ. ඉතින් මං අදට සමුගන්නවා ඔයාලට සුබ දවසක්.